ඊශ්‍රායල් CNC Jobs ටික දැන් ඇවිල්ලා තියෙනවා. එතකොට දැනටමත් ඔයා CNC lathe, CNC milling, metal engraving machine වල වැඩ කරනවා නම් මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මිනිමම් 2 years experience බලාපොරොත්තු වෙනවා මේ වේකන්සි එකට. එතකොට ලක්ෂ 7කට වඩා වැටුපක් ඔයාට ගන්න පුළුවන්. වර්කින් ඩේස් 6යි, වන් ලීව් එකක් තියෙනවා. ඒ වගේම දිනකට පැය 8ක් සේවය කරන්න පුළුවන් සහ OT කිරීමේ හැකියාව තියෙනවා. එතකොට සැලරි එක කන්වර්ට් කරාට පස්සේ දවසකට රුපියල් 30,000කට වඩා ලංකා මුදලින් 30,000කට වඩා වැටුපක් ලබා ගන්න පුළුවන් මේ වේකන්සි එක හරහා. එතකොට CNC lathe, CNC milling, metal engraving machine වල ඔයාට දැනටමත් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් මේකට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට පල්ලෙහා තියෙනවා WhatsApp number එක. ඒකට ඔයාගේ CV එක ඇප්ලයි කරන්න. එතකොට මේ ඔෆර් කරන්නේ අපි තෝරාගත් පිරිසකට පමණයි. එතකොට ඔයාගේ CV එක හොඳයි නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක, එතකොට පළපුරුද්ද අනුව අපි මේ වේකන්සි එක ඔෆර් කරනවා. ඉතින් ඉන්ටර්විව් පැවැත්වෙන්නේ ලංකාවේ තියෙන්නේ. එතකොට ලබන මාසේ මුල් සතියේ හෝ දෙවෙනි සතියේ අපි ඉන්ටර්විව් පවත්වනවා. එතකොට මේකට ඔයාට ෆිසිකල් සම්බන්ධ වෙන්න සිද්ධ වෙනවා. එතෙන්දී ඔයාට ප්‍රැක්ටිකල් එක්සෑම් එකක් වෙන්නත් පුළුවන්, වාචික එක්සෑම් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට මේ ඉන්ටර්විව් එක පාස් වුණොත් අනිවාර්යෙන් මේ ඔෆර් එක රිලේටඩ් වෙනවා. ඔයාට ඉක්මනින් ජොබ් එකට යන්න පුළුවන්. ඉතින් මේකට දැන්ම ඇප්ලයි කරන්න පල්ලෙහා තියෙනවා WhatsApp number එක. එතකොට මේකෙදි තව දෙයක් තමයි ඔයාට ඇකොමඩේෂන්ස්, ඒ වගේම ට්‍රාන්ස්පෝර්ට් සහ ඔයා උයා ගන්න පහසුකම් ටික ලබා දෙනවා කම්පැනි එක විසින්. ඉතින් මේක හොඳ ඔපචියුනිටි එකක් ලාංකිකයන්ට. එතකොට විදේශගත වෙලා ඉන්න පිරිසත් මේ පිළිබඳ මගෙන් අහලා තිබුණා. ඉතින් එයාලටත් චාන්ස් එකක් දෙන්න පුළුවන් වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් මං ඒක අහලා බලන්නම්. ඉතින් මේක මගේ අරගන්න පස්සේ දැන්ම ඔයාලගේ CV එක යොමු කරන්න. එතකොට මේක ලිමිටඩ් ඔෆර් එකක්. එතකොට මේක හරියට ඔයාලා ප්‍රයෝජනයට ගනී කියලා මං බලාපොරොත්තු වෙනවා. මං ෆලෝ කරලා තියාගන්න. එතකොට මේක ෂෙයා කරන්න ඔයාලා දන්න CNC ඉගෙන ගන්න කට්ටිය ඉන්නවා. ඒ වගේම CNC ගැන හොයන කට්ටිය ඉන්නවා. ඒ වගේම CNC machines වල වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් එයාලට මේ වීඩියෝ ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි..